මූතිය කැටුණා. කැන්නවද? ඩොප්සට් ගියා වුණාට මේක රහ ඇති මේ කුකුල් කකුලක් තියෙනවා අපිට අද රැට කන්න. ඌරගේ නැට්ට 1150යි. අපි මේ දූරියන් නිකන් පාරේ කෑවට මේ දූරියන් වලින් කෑම හදන්න පුළුවන්. හායි කොහමද? හෙලෝ. අද අපි යන්නේ කොරියන් ලවර්ස්ලට ගොඩක් විශේෂ තැනක් නේ. කොරියන් කිව්වට චයිනීස්, ජපනීස් ඔක්කොම කෑම තියෙනවා. ෆුඩ් සිටි එකක් වගේ නේ. ඔව්. ඒ කියන්නේ බන් වගේ වත්. පොඩ්ඩක් ඉන්න මේවා. අනේ පොඩ්ඩක් නිකන් දෙපැත්තට දඟලනවා වගේ. ඇයි? පැච් එකක් වගේ සීන් එකක් තියෙනවා. මේ තියෙන්නේ මෙච්චර මාස දෙකක් විතර අපිත් එක්ක හිටපු ඇනේ. අද ඒ ඇනේ යනවා. මහා පෙන්නන්නේ ඇනේ කියලා. දැන් ටයර් එකක් කීයද? 25000. අපි ජීවිතේට දැකලා නැති කෑම වෙන්න පුළුවන් තියෙන්නේ සමහරකට නේ. අපි ගිහිල්ලා නැහැනේ කලින්. අපි ගිහිල්ලා නැහැ. මම ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන නැහැ. කොරියන් ලවර්ස්ලට සුපිරි එක්ස්පීරියන්ස් එකක් වෙයි මේක. එහෙනම් අපි යමු ඒෂියන් මාකට්. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඒෂියන් මාකට් එක ඇතුළට. අපි ගිහිල්ලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට ඒෂියන් මාකට් එකේ ඉස්සල්ලාම හම් වෙනවා. යෂෝ මේක දැක්ක ගමන් මේ යෂෝට අප්සෙට් ගියා වුණාට මේක රහ ඇති අනේ මෙතන ඔක්කොම මේ වගේම තියෙන්නේ පටන් ගත්ත ගමන්. මේ කුකුල් කකුල් දෙකක් තියෙනවා. මේකේ තියෙන්නේ කොහොමද මේ වෙනම උයන්න පුළුවන් කුක් කරන්න පුළුවන් ඒවනේ. අපි මේවා කනවා. මේවා අවුලන්නේ නැහැ. මේ උඩක් තියෙනවානේ. පෙන්නවා. ඒගොල්ලෝ ඉතින් සාමාන්‍ය සාම්ප්‍රදායික කෑමක් ඒගොල්ලන්ගේ කොරියන් අයගේ. මේ තව මේවත් තියෙනවා. දැක්කද? ආවුනේ. එක එක කලර්ස් වලින් තියෙනවා. යම් බලන්න ඇතුලේ තව මොනවද තියෙන්නේ කියලා බලන්න. අපි අනිවාර්යෙන් විශේෂ මොනවා හරි තිබ්බොත් අරන් එන්නම් මේ try කරලා බලන්න. මේ වගේ දේවල් ඉතින් මොනවද මේ Google Translate පිටයි තමයි හැබැයි මේ වගේ දැනකට ආවම. මේ තියෙන්නේ මේ පොඩ්ඩක් නිකන් මේක අර ඩ්‍රයි වෙච්ච කකුලක් වගේ නේ. මේ කුකුල් කකුලක් තියෙනවා අපිට අද රැට කන්න. මේ එහෙම. ඔය ඉතින් කුකුලගේ පාර්ට්ස් වලින් අපි අයින් කරන්නේ ඕක විතරනේ. ස්පයිසි ෆ්ලේවර්. මේ පෝක්ද? රුපියල් 1150යි. පෝකිය. පෝකිය. මේ පෝකිය මෙන්න දින පෝකිය. පෝක්ටේල්. කොක්ටේල්. ඒක කීයද පෝක්ටේල්? ඌරගේ නැට්ට 1150යි. මේ ස්පයිසි ඩක් ගිසාඩ්. ගිසාඩ් හැබැයි ගිසාඩ් අවුලන්නේ නැහැ. මස් වලින් හදන කෑම ටික තමයි මේ තියෙන්නේ. මීට් අයිටම්. මීට් අයිටම්. කුකුල් කකුල්. මේ තියෙනවා මේ තම්බපු කුකුල් කකුල්. තම්බපු ඒවා මේ ස්පයිසි කුකුල් කකුල්. මේක ඉතින් අපිට අර මේ අමුතුයි වුණාට මේක ඒගොල්ලන්ට එහෙම අමුතු නෑ. මේක සාමාන්‍ය මම දැකලා තියෙනවා කොරියන් අය කුකුල් කකුල් කනවා. මේ වින්ග්ස්. ඩක් වින්ග්ස්. ඩක් වින්ග්ස්. 350. මේ තියන්නේ රුපියල් 350යි ඩක් වින්ග්ස්. ගමුද? එපා මන්නම් හදන්නේ ඕක වින්දද. මේ ඩක් වින්ග්ස් කියන්නේ ඉතින් අවුලක් නෑ නේ. කුකුලමකෝ තාරාවමකෝ. මේක තමයි අර ලූස් තිබ්බේනේ. මූන් කේක්. බලමු. වව් සුවඳ. හොඳ බේක් වෙච්ච සුවඳක් එනවා. ඒ තියෙන්නේ කේක් කෑල්ලක්. මේක රුපියල් 600යි නේ. ඔව් මූන් කේක්. මේ දෙන්නේ කේක් කෑල්ලක්. ඕ ඒකේ සොෆ්ට්. තලයට තියෙනවා. බැදලා වගේනේ තියෙන්නේ. මාර රහයි ඈ. සුපිරි. තව එකක් අරන් ඉන්නේ. බාගේ කන්නේ. ඊටර බාගේ මට. හොඳ තියෙනවා තලයටයි රටකජුයි. ඔරිජිනල් ෆ්ලේවර් මිල්ක් ටී. මෙතන මේක ස්ට්‍රෝබෙරිද? ඔව් මේ පැත්තේ තියෙන්නේ මොන හරි මෙඩිසින් බෙහෙත් වර්ගද කොහෙදනේ? බෙහෙත් වර්ග නේ අපිට ඉතින් බෙහෙත් වර්ග එච්චරම ලොකුවට උමනා වෙන්නේ නැහැ. කැම නම් දැක්කොත් වෙන බලා මේව කොහොමද දන්නේ? මේව කොහොමද හිතා ගන්න අමාරුයි. මං ආස මේ මස් පැත්තට. මං ආස මේ පැත්තට. හරි යම්මන්. මොනවද තියෙන්නේ? මං කන්නේ. යෂෝගේ ටිපි ටිප් වර්ග. ඒක පාන් එකක් වගේ සෑන්ඩ්විච්. ඒකේ නම නෑ හැබැයි රුපියල් 500යි. තියෙන්නේ. බ්‍රෝඩ් නූඩල්ස්. මේක ස්පයිසි බ්‍රෝඩ් නූඩල්ස්. අපිට ඒක try කරලා බලන්න. හැබැයි මේකේ මේ පැකේජින් හරිම ලස්සනයි නේ. මේ වන්නේ. මාරම ලස්සනයි මේ පැකේජින්. නැතිනේ ඒකේ නම. එස්පිනා යනවා. 1800. මෙතන තියෙනවා ෆ්ලේවර්ස් දෙකකින්. අම්මෝ වැඩි නේ. ස්පයිසි බ්‍රෝඩ් නූඩල්. ශානා මේ වන්නේ
මේ පැකේජින් මාරම මේ හිත ඇදිලා යනවා ක්වොලිටි එකක් තියෙනවා මේ හැම එකම මේ ඉංග්‍රීසි වලින් දාලා අඩුයි නම් මේ ස්පයිසි රාමෙන් එක සාමාන්‍යයෙන් එන්නම සැර එකක් මේක මේ ගොඩක් අය මම කනවා දැකලා තියෙනවා මේ අපි නම් තාම try කරලා නැහැ ඉච්චර රිස්ක් මම හිතන්නේ මේක රුපියල් 950ක් වෙන්නේ නේද time spicy මේක කන්න හිතෙන්නේ නැද්ද ඔයාලට මේ ඒක 900 potato noodles ෂා මේකේ මේ රසකාරකත් දාලා තියෙන පිටිපස්සෙන් පේනවා ඕනේ මේ වාර මේ ඒක spicy රුපියල් 950යි මේක seafood seafood මේ ඒක නිකන් ඒකට ටොෆි වගේ තලගුලි වගේ මේ තලගුලි දිනවා තලගුලි නෙමෙයි මේවා නූඩල්ස් මෙන්න මං ආවේ බලන්න ඒක කීයද කියලා හැබැයි ඒක එච්චර බල නැහැ මේ මේක විකුණන්නේ මේක වැඩිපුර තියෙන්නේ හුලන් ඒක පාඩුයි ඒක තේරුම් නැහැ කොච්චර බැලුවත් මේ වගේ ඒවා හුලන්නේ වැඩිපුර තියෙන්නේ නේ මොන රටෙත් එහෙමද කොහෙද හැටි How much is this? This one? 650. 650 රුපියල් 650යි ඒක පැකේජින් එකත් වටිනවා ඊට වඩා නේ මේ ඒෂියන් මාකට් එක තියෙන්නේ හරියටම කිව්වොත් ඇල්ෆ්‍රඩ් ඇවනිව් එකේ. ඔයාලට Google එකේ ඒෂියන් මාකට් කියලා සර්ච් කරලා මෙතන හොයාගන්න පුළුවන්. අපි කලර්ස් ගොඩක අතරමං වෙලා ඉන්නේ ඇත්තටම. මේ පැත්තේ තියෙන තනිකර මීට්, මේ පැත්තේ තියෙනවා තනිකර නූඩල්ස් වර්ග. ඒ වගේම මේ පැත්තේ තියෙනවා බිස්කට් ටොෆි ස්වීට් වර්ග. මේක රයිස් ක්‍රැකර් මේ. ගුණ ඇති මේක අනිවාර්යෙන්ම. මේ බටර් කුකීස්. රයිස් ක්‍රැකර්. බටර් කුකීස් තියෙනවා. මේ අනියන් බිස්කට්. වැටිලාද? වැටුණාද කවුරුද? මෝතිය වැටුණා. කැන්නල්? මොනවාද? ස්වීට් අයිටම් මොනවාද? නිකන් ෆුල් දෝසි වගේ. ෆුල් දෝසි වගේ. ජපනීස් මොචි. එතකොට මේ කොරියන් වුණාම මේ ඒෂියන් මාකට් කිව්වම මේකේ කොරියන්ම විතරක් නෙමෙයි. චයිනීස්. චයිනීස් ඒවත් තියෙනවා. චයිනීස් ජපනීස් අපි ගොඩක් තියෙනවා. මේ මොකද්ද මේ? ට්‍රැඩිෂනල් එග් බිස්කට්. 1550යි. එග් බිස්කට්. බිස්කට් එකක්. එග් වලින් හදලා. බිත්තර වලින් හදලා නැති රහ ඇති. මේ මාරි එකක් වගේ ඔයා උල් එකක්. කරන්න එපා මේ පැකින් හොඳට හදලා තියෙන්නේ. ෆුල් රටකජු පැකට් එකක්ම තියෙනවා. මේ රටකජු ලොකුයි. මේ තියෙන රෝස්ටඩ් පීනට්. කීයද ඒක? 1550. මේ අපි අර දකින්න අපේ ලංකාවේ තියෙන රටකජු සයිස් නෙමෙයි. නේ මාර ලොකුයි මේ රටකජු එක. මේ තියෙනවාට ටිපි ටිප් තියෙනවා. ප්‍රෝන් කැකර්ස්. 650යි. ප්‍රෝන් කැකර්ස් කියන්නේ රහ ඇති අනිවාර්යෙන් ඈ. ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්. මොනවාද? ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්. ස්නැක්ස්. ස්නැක් කියන්නේ. චෝක් වගේ. මේක 850යි. මේකෙනුත් ගොඩක් තියෙනවා මේ මොනවද? මේකත් මේ ඉස්සොන්ගෙන් හදලා තියෙන ටිපි ටිප් එකක්. මේ එග් රෝල් පීනට් මේක. මාර ලස්සනයි නේ මේ පැකේජ්. මේ බලන්නකෝ. මේකත් නිකන් මිනිස්සු වගේ අතරමං වෙන එක. ඔව්. ඔය අතරමං වෙනවා කොහොමද? එග් රෝල් පීනට්. එග් රෝල් පීනට්. අපි මේ දූරියන් නිකන් පාරේ කෑවට මේ දූරියන් වලින් කෑම හදන්න පුළුවන්. එග් රෝල් ඩූරියන්. එග් රෝල් දූරියන්. 1250යි. ඒක මාර ක්වොලිටි නේද? බ්ලැක් බීන්. ඒක වෙන්නේ කීයද? 480. මේක රුපියල් 480යි. ස්පයිසි සෝයා මීට්. ස්පයිසි සෝයා මීට්. මේක 650යි. මේක මේ ජෙල් වගේ නේ. මේ ෆෘට් ජෙලි. ඇතුලේ තියෙන. මේ පළතුරු ඇතුලේ. මොනවාද? සොසේජ්. සොසේජ්. මේ සොසේජ් ඒගොල්ලන්ගේ වෙන වෙනම තියෙන මේ. මේ තියෙන මේක නිකන් මං හිතුවේ මොන හරි පැන්සල් වගේ වෙන්නේ නැති කියලා. මේ එක ගානේ උතන්නේ පැකින් කරන්නේ. මේ කෝන් වලින් හදපු සොසේජ්. කෝන් වලින් සොසේජ් එක. යන් නන් පටි. මේ පැත්තේ තියෙන්නේ තනිකර මේ මිරිස් වර්ග පොඩි 3-5 නේ ඒ වගේ. බ්‍රිජ් කියලා තියෙනවා. ඕකේ වෙන වෙන ඒවත් තියෙනවා. නෙළුම් මල ලොකු නෙළුම් මල. ඒවා ලොකුයි නේ. මෙතිනේ නෙළුම් මල වල මේ මම හිතන්නේ නෙළුම් ගෙඩි. නෙළුම් ගෙඩි. මේ කොච්චි නෙමෙයි නේද? කොච්චි. නෑ මේක. මේ තියෙන්නේ ඔක්කොම මම හිතන්නේ සීසනින්. කෑම වගේම මේ ඉලෙක්ට්‍රික් අයිටමුත් තියෙනවා. මේ තියන්නේ වගේ අර මේ මොනවාද ඒවට කියන්නේ? ඩම්ප්ලින්ග්ස් කෙලින්ම ෆ්‍රීස් කරලා තියන්නේ. පෝක් ඩම්ප්ලින්ග්ස්. මේ ඔක්කොම මේ ෆ්‍රීසර් කරලානේ තියෙන්නේ. ඔව්. මොනවද
මොනවද මන් දන්නේ. ෆ්‍රීසර් කරපු අයිටම් තියෙන්නේ. මේ මස් වෙන්න ඕනේ. මේ තියෙන්නේ මේ ලොකු මස් මේ කුට්ටි තියෙන්නේ මේ. මේ ඔක්කොගෙම තියෙන මස්. මේ බලන්න. මේ තනිකර මස් තියෙන්නේ. ඔව්නේ. ලොකු ෆ්‍රීසර් එකක්. මේ නූඩල්ස් වර්ග. මේකේ නූඩල්ස් නේද? මේ සුපර් මාකට් එකේ වගේ මෙතන තියෙනවා රයිස් වර්ග. සීඩ්ස් මේ රටකජු තියෙනවා. රටකජු නම් ටිකක් ගණන් චයිනා පීනට්ස් කියලා තියෙන්නේ කිලෝ එකක් 2200යි. ඒක ජස්මින් රයිස් කියලා තියෙන්නේ. මොකක්ද දන්නේ? සමන් පිච්චස් වගේ. මේ ස්ටිකි රයිස් ඔව් ඇලෙන්නේ නැහැ. එහෙම ඇලෙන්නේ නැහැ. ඉව්වම ඇලෙන්නේ. නැති? මේක කීයද කිලෝ එක 1200. කිලෝ එක 1200යි. මේ පැත්තේ තියෙන තනිකර චිලි අයිටම්ස්. මිරිස් වලින් හදන අයිටම්ස්. ස්පයිසි අයිටම්ස්. ඒ වගේම මෙන්න මේ පැත්තේ තියෙන්නේ අපි මේ ඉක්මනට මේක කෙටියෙන් පෙන්නන්නේ මොකද මේකේ බඩු ගොඩාක් තියෙනවා එක එක පෙන්නුවොත් සෑහෙන වෙලාවයි. මේ ඔලිව්ද? ඔව් මේ තියෙන්නේ ඔලිව් මේ ඔයිල් වර්ග තියෙන්නේ. එපා ඒව ගන්න එපා තේරුමක් නැහැනේ. බබල් ටී තියෙනවා. ස්ට්‍රෝබෙරි බබල් ටී. මේ පැත්තට මම තියපා. ඒ අතට කුකුල් කකුල දාගන්න. ඊයේ බබල් ඒව ගන්න. දැන් යන්නේ ආයි මං ආස්ම පැත්තට. ස්පයිසි කෝඩ් නූඩල්ස්. මේ ගන්න. ෆෘට් ජෙලි. ඒ තව මොන හරි මං ගන්න හිටියනේ. තව මොන හරි මං ගන්න හිටියා. Okay, thank you. See you. Bye. එහෙනම් ඔන්න ඒෂියන් මාකට් එකට අපි ගිහිල්ලා මේකේ මොනවද තියෙන්නේ කියලා ඔයගලන්ට පෙන්නනවා. ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න. මේකට ආවම ආරම විදිහේ කැම ටිකක් තියෙනවා. පැකේජින් එහෙම දැක්කම ඇත්තටම මාර විදිහට මොන හරි ගන්න හිතෙනවා. පැකින් දැක්කම. එහෙනම් subscribe කරන්න අපේ YouTube channel එක Our Diary. බෙල් බටන් එකක් ක්ලික් කරන්න. තවත් vlog එකකින් හම්බෙමු. See you.